කොහොමද ඔයාලට පොරොන්දු වෙච්ච විදිහටම මේ වීඩියෝ එක අරන් ආවේ නිර්මාණ වලට ආස ඔයාලා වෙනුවෙන්මයි. මුලින්ම නම්බර් 2 හරියට ලස්සනට ඇඳ ගන්න. මේකට මම ගත්තේ ඍජු ෆෝම් එකක්. ඔයාලට මේක ඉවත දාන කාඩ්බෝඩ් කෑල්ලක උනත් ඇඳ ගන්න පුළුවන්. ඍජු ෆෝම් එකට වඩා කාඩ්බෝඩ් එක ගොඩක් ලේසි. අවුට්ලයින් අලවන්න ඕනි නෑ. මල් අලවන්නත් හරිම ලේසි. මේ තියෙන්නේ මම ඇඳගත්ත නම්බර් 2 එක. දැන් මේක හැමීට කපා ගන්න එක තමයි කරන්න තියෙන්නේ. චූටි පිහියක් කරන් හැමීට මම මේක කපලා වෙන් කරගත්තා. වීඩියෝ එක ටිකක් ෆාස්ට් දැම්මා නැත්තම් දිග වැඩි වීඩියෝ එකක් වෙන හින්දා. ඊළඟට මම අවුට්ලයින් එක අලව ගන්න යන්නේ. මේක සුදු පාට ඍජු ෆෝම් එකක් නිසායි මම මේකට අවුට්ලයින් එකක් දාන්නේ. කාඩ්බෝඩ් එකක් කරනවා නම් මේ මොනවත් කරන්න ඕනි නෑ. මෙතෙන්දී ක්‍රේප් කොළ තමයි මල් වලටත් අවුට්ලයින් එකටත් ඔක්කොටම මම පාවිච්චි කළේ. හරිම ලේසියෙන් සහ ඉක්මනින් අපිට මේක කරගන්න පුළුවන්. එතකොට ග්ලූ එක ඕනිම ග්ලූ එකක් මෙතෙන්දී ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අවුට්ලයින් එක මේ විදිහට අලව ගත්තට පස්සේ අඟල් දෙකක් දිගට වටේටම කපාගෙන යන්න. මෙතෙන්දී ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් මම වටේටම දෙපැත්තෙම අඟල් දෙක වගේ ගන්නට කපපු කෑලි ටික. එහෙම කැපුවාම මේ ටික බෝඩ් එකේ අලව ගන්න ලේසියි. මේ තියෙන්නේ අවුට්ලයින් එකත් අලවගෙන ඉවර වුණාට පස්සේ නම්බර් 2. ඊළඟට තියෙන්නේ මේකට මල් ටික අලව ගන්න එක. මේ මල් ටික මම ගත්තේ ඩයිසෝ එකෙන්. අපිට ගෙදරදී වුණත් මේ මල් හදාගන්න පුළුවන්. ඒත් මට බබා එක්ක ටිකක් කලවෙලාව මදි නිසා මම මේ මල් තීරු ටික ඩයිසෝ එකෙන් ගත්තේ. අපිට තියන්නේ මේ පටි තීරුව දෙපැත්තෙන් ලස්සනට පෙත්ත හැඩයට කපලා දිග අරගෙන ලස්සන මලක් හදාගන්න විතරයි. මේ විදියට එකම පාටින් හරි, ඒ කියන්නේ නිල් පාටින් විතරක්ම හරි සහ මැච් වෙන කලර්ස් වලින් කලර්ස් දෙක තුනකින් හරි මේ විදියට මල් ටික අලව ගන්න. එතකොට හරිම ලස්සනයි. මේ තියෙන්නේ මල් ටික අලව ගත්තට පස්සේ නම්බර් 2. ඊළඟට මම ඩෙකොරේට් කරන්නේ ආදිගේ A අකුර.
ටේබල් එක ඩෙකොරේට් කරන්න තමයි මම මේ ඒ අකුරු හදාන්න හිතුවේ. මුලින්ම ක්‍රේප් කොළ ටික මේ වගේ එක සමාන කොටු වලට කපා ගන්න. හරියටම එක සමාන වෙන්න ඕනි නෑ. ඊට පස්සේ කොටු 10 අරගෙන මැද්දෙන් ස්ටේප්ලර් කරගන්න. මේ විදිහට ගැලපෙන මූඩියකින් හරි කවකටුවකින් හරි රවුම් ඇඳගන්න. රවුම් කපාගෙන එක කොලෙන් කොලේ අරගෙන මේ විදිහට එකතු කරගන්න. අන්තිමට ඒ එකතු කරගත්ත මල් පෙති ටික හැමීට දිග අරගන්න. මේ වගේ මල් 50කට වැඩි හදලා මම හදාගත්ත ඒ අකුර තමයි මේ තියෙන්නේ. ඉතුරු මල් ටික මම ටේබල් එකේ තනින් තන තිබ්බා පාළුව යන්නත් එක්ක. ඊළඟට මම හදන්නේ රිටර්න් gift bags ටික. මේ බෑග් ටිකත් මම ගත්තේ ඩයිසෝ එකෙන්මයි. මේකට මම මාර්ෂ්මෙලෝස් පැකට්, කලර් පෙන්සිල් බොක්ස්, ඉරේසර්, පැන්සල් සහ ආදි කන්න ආසම ටොෆි චොකලට් ටිකක් තමයි මම ඇඩ් කරගන්නේ. මේ ටික මෙහෙම දැනට දාලා තියෙනවා. පස්සේ මට මේක පිළිවෙලට රැපින් කරගන්න ඕනේ නිසා. ටොෆි චොකලට් ටික මම ඇඩ් කරගන්නේ පාටි එක දවසේ අන්තිමටම. නැත්තම් චොකලට් ටික දිය වෙනවනේ. බර්ත්ඩේ එකට කලින් දවසේ රෑ තමයි මම මේ ටික රැපින් කරන්න ගත්තේ. මේ වගේ රැපින් කරලා ඉවරුනම හිතට හරිම සතුටුයි.
බර්ත්ඩේ එක දවසේ උදේ අපි නම්බර් 2 එක වෝල් එකේ අලවලා ඒ අකුරයි ටේබල් එකයි සෙට් කරලා බැලුන් ආච් එක හදන්න ගත්තා. බැලුන් ආච් එක හදන්න මම Amazon එකෙන් බැලුන් 120ක් එක එක පාට වලින් එක එක සයිස් වලින් තියෙන පැක් එකක් තමයි ගෙනාවේ. ඒ බැලුන් පැක් එකටම මෙන්න මේ දේවල් ටිකක් ආවා. ඉතින් හරිම ලේසියෙන් යාළුවොත් එක්ක එකතු වෙලා ආච් එකේ වැඩ මේ විදිහට ඉවර කරගන්න මට පුළුවන් වුණා. අන්තිමටම කේක් එකයි කප් කේක්ස් ටිකයි ටේබල් එකට ආවහම ගෙදරම තවත් ලස්සන වුණා. ඔයාලටත් පුළුවන් ඔයාලගේ අතින්ම මේ විදිහට ලස්සන පොඩි පොඩි දේවල් අතේ තියෙන ගානට හදාගෙන ලස්සන බර්ත්ඩේ එකක් සෙලිබ්‍රේට් කරන්න. ඇත්තටම එහෙම හදලා බලන්නකෝ. පොඩ්ඩක් මහන්සි වුණාට ෆිනිෂින් එක දැක්කහම හිතට දැනෙන සතුට